සර් මාරම සුපර්බ් විදිහට ලෙක්චර් එක කරනවා. කන්ෆර්ම් වුණා මෙතන හොඳමයි කියලා. ඇත්තටම ස්පොට් ට්‍රේඩින් ස්ටාර්ට් කරේ 2020 විතර. ඩොලර්ස් දෙක තුනක් ලොස් වෙන හින්දා මං ඉතින් එහෙම්මම කොයින්ස් එක තියලා හිටියා. මං මේ ළඟදී අර BTC එක එකපාරට වැඩි වෙච්ච හින්දා චුට්ටක් ගිහින් බැලුවා මොකද වෙලා තියෙන්නේ කියලා. එතකොට ඊට පස්සේ තමයි මං ආයේ හොයන්න ගත්තේ මේ ක්‍රිප්ටෝ ගැන. එතකොට තමයි මට Facebook එකේ එනවනේ සර්ච් කරපුවම ආවේ eQuest එක ගැන. ඊට පස්සේ මං හොඳට රිවිව්ස් බලලා අනිත් අයගේ TikTok බලලා ඔක්කොම බලලා මට කන්ෆර්ම් වුණා මෙතන හොඳමයි කියලා. ඒක හින්දා මං නැත්තන් එහෙම Facebook එකෙන් බලලා යන්නේ නැහැ. ඇත්තටම මෙතන හොඳයි. කියන්න ඕනේ ඔක්කොටම කලින් ප්‍රශාන්ත් සර් ගැන. සර් මාරම සුපර්බ් විදිහට ලෙක්චර් එක කරනවා. කිසිම ළමයෙක්ට මං හිතන්නේ නිදිමතයි කියලා දෙයක් වෙනවයි කියලා. ලොකු කන්සෙප්ට්ස් හරිම පුංචි විදිහට සරල විදිහට හොඳට කියලා දෙනවා. ඉතින් ඒකට ගොඩක් thank you very much. And අපිට after ගෙදර ගියාට පස්සේ අපිට ඒත් සපෝට් කරනවා. අපිට තේරෙන්නේ නැති දෙයක් ඇහුවොත් සර් ටක් ගාලා උත්තර දෙනවා. ඒකම රික්වෙස්ට් එක ගැන කිව්වොත් අපිට කියන්න පුළුවන් අපේ ආෆ්ටර් සර්විස් ටික ඇත්තටම අපි බලාපොරොත්තු වෙන්නේ නැති සර්විසස් ටිකක්. ඒ වගේම මීට එහාට ගිය ඔන්ලයින් ලෙක්චරින් අපිට කරනවා. වීක්ලි අපිට ලෙක්චර්ස් කරනවා. ඒ කියන්නේ ඒක ඇත්තටම ලොකු සපෝට් එකක්. අපිට අලුතෙන් දේවල් ඉගෙන ගන්න අපි මහන්සි වෙවි හොයන්න ඕනේ. එහෙම කරන්න ඕනේ නෑ. අපිට වීක්ලි ලෙක්චර්ස් හම්බ වෙනකොට අපිට අප්ඩේට් වෙන්න හරි ලේසි.